මේක ඉන්ඩිරෙක්ට් ටැක්ස් එකක්. මේ බද්ද ඇත්තටම ගෙවන්නේ පාරිභෝගික. ඒ කියන්නේ අපි කඩේකට ගිහිල්ලා භාණ්ඩයක් මිලදී අරගන්නවා නම් අපේ භාණ්ඩයේ තියෙන ප්‍රයිස් එක ඇතුලේ මේ වැට් එක තියෙනවා. අපි මේ කෝස් එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ භාණ්ඩය හෝ සේවාව ප්‍රොවයිඩ් කරන කෙනා කොහොමද මේ වැට් වලට ලයබල් වෙන්නේ? ඒගොල්ලන් කොහොමද මේක ගණනය කරන්නේ? ට්‍රෙෂර් හෝල්ඩ් එක මොකද්ද? මොකද්ද ඒගොල්ලන්ගේ රෙස්පොන්සිබිලිටි එක? රෙජිස්ටර් වෙන්නේ කොහොමද? රිටර්න් එකක් ෆයිල් කරන්නේ කොහොමද? ෂෙඩියුල් එකක් ඇමෙන්ඩ් කරන්නේ කොහොමද? ඊට පස්සේ පේමන්ට් කරන්නේ කොහොමද? ෂෙඩියුල් එක වෙරිෆයි කරන්නේ කොහොමද? මෙන්න මේ කියන දේවල් ගැන සම්පූර්ණ නොලෙජ් එකක් ඔයගොල්ලන්ට මේ පාඨමාලාව තුළින් අපි ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ටැක්සබල් ඇක්ටිවිටි එකක් කියලා කියන්නේ බද්දට යටත් වෙන ඇක්ටිවිටි එකක්, ක්‍රියාකාරකමක්. කවුරු හරි පුද්ගලයෙක් බිස්නස් එකක් කරගෙන යන්න පුළුවන්. සර්විස් ප්‍රොවයිඩර් කෙනෙක් විදිහට ප්‍රොෆෙෂනල් සර්විස් එකක් ලබා දෙන්න පුළුවන්. එතකොට මෙන්න මේ වගේ ඇක්ටිවිටි එකක් අනිවාර්යයෙන්ම ටැක්සබල් ඇක්ටිවිටි එකක් වෙනවා කියලා VAT Act එකේ සඳහන් කරලා තියෙනවා. දැන් සාමාන්‍ය කම්පැනි වල මට මේ ලොකු ප්‍රශ්නයක් තිබුණා. දැන් ඇඩ්වාන්ස් එකක් දීලා ඒ වෙලාවේ මම දැන් වැඩ කරපු එක කම්පැනි ඇඩ්වාන්ස් එක දුන්නත් ඒ ටයිම් එකේ අපි ගෙවලා තිබුණ නැහැ මේක. හුඟක් වෙලාවට අපි කරන්නේ බඩු ඩිලිවර් කරන වෙලාවට තමයි ඉන්වොයිස් එක රේස් කරලා අපි දෙන්නේ. එතනදී අපිට ප්‍රශ්නයක් වෙනවාද ඇසෙස්මන්ට් එකක් කළොත්? අනිවාර්යයෙන්ම ඒ කියන්නේ දැන් අපිට ඇක්ට් එකේ කියන විදිහට ඇඩ්වාන්ස් එකක් අපි අරගෙන තියෙනවා නම් ඒ ඇඩ්වාන්ස් එක අපිට හම්බ වෙන වෙලාවේදී අපි වැට් එක ගෙවන්න ඕනි. ඒ කියන්නේ එතනදී කියනවනේ මේගොල්ලන් බඩු ටික අපි ඩිලිවර් කරන වෙලාවට හරි ඉන්වොයිස් එක ගන්න වෙලාවට හරි ඇඩ්වාන්ස් එකක් අපි ගත්තොත් ඒ ගන්න වෙලාවල් වලින් පළවෙනියටම සිද්ධ වෙන එක තමයි අපි ටයිම් ඔෆ් සප්ලයි එක විදිහට කන්සිඩර් කරන්න ඕනේ කියලා. එතනදී අපි ඇඩ්වාන්ස් එකක් අරගත්තොත් එහෙම මේ ඇඩ්වාන්ස් එක බේස් කරගෙන අපි ටැක්ස් එක ගෙවන්නත් ඕනේ. ඒ වගේම තමයි අපි ටැක්ස් ඉන්වොයිස් එකක් ඉෂුව කරන්නත් ඕනේ. ට්‍රෙෂර් හෝල්ඩ් එකක් දීලා තියෙනවා VAT වලට රෙජිස්ටර් වෙන්න කීයද ට්‍රෙෂර් හෝල්ඩ් එක ඕනි කියලා. එතකොට කවුරු හරි පුද්ගලයෙක් ටැක්සබල් ඇක්ටිවිටි එකකින් ටැක්සබල් සප්ලයි එකක් කරනවා නම් මාස 3ක පීරියඩ් එකකට, ඒ කියන්නේ ක්වාටර් එකකට රුපියල් මිලියන 15කට වඩා ඉක්මවනවා නම් ඒගොල්ලන්ගේ ටැක්සබල් සප්ලයි එක අන්‍යයා අනිවාර්යයෙන්ම VAT වලට රෙජිස්ටර් වෙන්න ඕනි. එතකොට දැන් ඇත්තටම මේක ක්වාටර් එකකට මිලියන 15යි කියලා කියන්නේ මාසෙකට මිලියන 5යි. turnover basis එක රෙජිස්ටර් වෙනවා නම් with turnover basis කියන මේ ඔප්ෂන් එක යන්න. මේක තමයි ගොඩක් අය තෝරන්නේ සාමාන්‍යයෙන්. මේ ඩීම් සප්ලයි කියලා කියන්නේ සාමාන්‍යයෙන් ඔය එක්ස්පෝර්ටර් ඉන්ඩිරෙක්ට් එක්ස්පෝර්ටර්ස් දැන් ඉන්ඩිරෙක්ට් එක්ස්පෝර්ටර් නැති වෙනවා ඉස්සරහට. මොකද දැන් එසට් එක අයින් වෙනවනේ ඇත්තටම. එතකොට මේ ඒ වගේ ඔප්ෂන් මෙතන තුනක් තියෙනවා. කැමති ඔප්ෂන් එක තෝරලා බහුලව තෝරන්නේ මේ තුන්වෙනි ඔප්ෂන් එක. මේක දීලා ඔයාලා ඊට පස්සේ මෙතන අහනවා රෙජිස්ට්‍රේෂන් එක කෑෂ් බේසිස්ද නැද්ද? yes ද no ද? දැන් ඉස්සරහට ඉෂාර උගන්නාවි කෑෂ් බේසිස් කියන්නේ මොකද්ද? accrued basis කියන්නේ මොකක්ද කියලා ඊළඟ ස්ලයිඩ් වලදී කියලා දෙවි. එතකොට cash basis යනවා නම් cash basis එක yes කරන්න ඕනේ නැත්නම් no දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන supporting document submit කරන්න ඕනේ. මෙතන පෙන්නනවා supporting documents මොනවද කියලා. දැන් ඉෂාරා ඉස්සෙල්ලා පැහැදිලි කරා අන්තිම ස්ලයිඩ් එකේ අපි registration එකට දෙන්න ඕනේ supporting document මොනවද කියලා. මෙතන තියෙනවා list එක. අන්තිම මාසේ bank statement. ඊටසේ bill of landing. එසේ මේ කැබිනට් ඇප්‍රූවල්ස් වගේ ඕන වෙන්නේ ප්‍රොජෙක්ට් වලට. ඒවා අපිට ඕන වෙන්නේ නැහැ. ඊට පස්සේ ගැසට් නොටිෆිකේෂන් මේ ඇවිල්ලා ස්ට්‍රැටජික් ඩෙවලොප්මන්ට් ප්‍රොජෙක්ට්. ඒවත් අපිට අදාළ නැහැ. රජයේ ව්‍යාපෘති. ඒතර ඔන්ලයින් තමයි රෙජිස්ට්‍රේෂන් එක ඉල්ලන්න ඕනේ. ඒ ඔන්ලයින් රෙජිස්ට්‍රේෂන් එක ගන්න තැන තමයි දැන් මම ඔයාලට පෙන්නුවේ. මෙතනින් තමයි ඒතර ඔන්ලයින් රෙජිස්ට්‍රේෂන් එක ගන්න. දැන් මම මෙතන next button එක ක්ලික් කරලා රෙජිස්ටර් කරලා පෙන්නන්නේ නැහැ. මොකද මම ඔයාලට පෙන්නන්න නුමනාව තිබුණේ. ඉතින් ওই විදිහට තමයි මේක ඔන්ලයින් VAT රෙජිස්ට්‍රේෂන් එක ගන්න process එක කරන්නේ. මේ පින් එකෙන් log වෙලා මෙන්න මේ කියන තැනට ගිහිල්ලා tax type registration එකේ මම කියපු process එක අනුගමනය කරලා තමයි වාට VAT එක රෙජිස්ටර් වෙන්න පුළුවන්. මම හිතන්නේ පැහැදිලි වෙන්න ඇති. එතකොට tax type එකක් රෙජිස්ටර් කරගන්නේ කොහොමද? මොනවද taxable activities මොනවද? taxable supplies මොනවද? ඒ දේවල් ටික identify කරගන්න එක. ඊට පස්සේ කොහොමද VAT එකක් රෙජිස්ටර් කරන්නේ කියලා. ඒ ටික තමයි අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඊට පස්සේ අපි next week එකේ ඊතුරු part එක return එකකට අදාළව
ඉන්පුට් එක අවුට්පුට් එක ඊට පස්සේ බෑඩ් ඩෙට් ඒ වගේ කෑෂ් බේසිස් account accrual basis accounting basis එක අන්න ඒ දේවල් අපි next week එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා.